ආයුබෝවන් ඉඩම් කඩම් YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලගෙත් මේ වගේ නිවසක් හරි ඉඩමක් හරි එහෙමත් නැත්නම් ව්‍යාපාරික ස්ථානයක් හරි විකුණා ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ ඉඩම් කඩම් YouTube channel එකේ දැන්වීමක් පළ කරගන්න. කරන්න තියෙන්නේ තිරයේ දිස්වෙන අංකයට WhatsApp හරහා අපිට විස්තර එවන්න. වයඹ පළාතේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ පොල්පිතිගම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට අයත්ව කුරුණෑගල මොරගොල්ලාගම බස් පාරේ නිකවැව ටවුමට කිලෝමීටර් 1ක් දුරින් වෙන්න, ඒ වගේම සාලියගම බස් පාරට මීටර් 100ක් වගේ දුරින් වෙන්න තියෙනවා කාමර 4ක අංග සම්පූර්ණ නිවස සහ අක්කර 1.5ක සින්නක්කර ඉඩම විකුණන්න. මේ ඉඩම තැනිතලා ඉඩමක්. ඒ වගේම මේ ඉඩමට මායිමෙන් පුංචි වතුර ඇළක් පිහිටලා තියෙනවා. කිසිදු ආපදාවක් නැති ඉතාමත් සාමකාමී නිഷ്කලංක පරිසරයක තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි දොළ පාරකුත් මේ ඉඩම අයිනෙන් යන නිසා ඕනෑම වගාවක් කර ගැනීමට ඉතාමත් සුදුසු ඉඩමක් කියලා කියන්න පුළුවන්. පාසල්, රෝහල් ඇතුළු කඩසාප්පු ඇතුළු සියලුම පහසුකම් ඔයගොල්ලන්ට කිලෝමීටරයක් වගේ අතේ දුරින් පිහිටලා තියෙනවා. ඉතින් මේ වටිනා කියන නිවස සහිත අක්කර 1.5ක ඉඩමේ විකුණුම් මිල කියන්නේ ලක්ෂ 50යි කියලා. ඉතින් තවත් කාරණයක් තමයි මේ ඉඩමට යාබදව අක්කර 2.5ක ඉඩමක් තියෙනවා. ඒ ඉඩමත් එක්කම ගත්තොත් එහෙම ඔක්කොම අක්කර 4ක ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඔයගොල්ලන්ට මේ අක්කර 4 මුණත් මිලදී ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ඉඩම ඉඳලා බස් පාරට මීටර් 50ක වගේ ඉතාමත් පොඩි දුරක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් තවත් වැඩි විස්තර කතා කරගන්න පහත දුරකථන අංක වලට කතා කරන්න. 076 84 84 576 074 233 0390.